අද ඔහෙලත් දෙන්න හදනේ ගමටම හරියන කල් තියාගන්න නැහැ chicken chilli paste. Chicken chilli paste. ඔහෙලා සුදු ලූණු කපා ගනිද්දි මේ වගේ හිච්චි හිච්චි කෑලි වලට කපා ගන්න ඕන. මං මචං මේක අපේ බාපොච්චි කිව්ව විදියට ගමේ විදියට හදන්නේ. මං මචං මේකට කුරුඳු එනසාල් කරාබු නැටිත් අරගෙන තින්නේ. ඔහෙගේ බඩ අඩු කරගන්න ඕන නම් කුරුඳු ටොප් බඩු. බුලත් ටිකක් කන ටොප් බඩු. මං මචං අර පෙන්නපු මස් ටික තම්බ ගත්තා. මේක රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. අයියෝ තෙල් වැඩි නේ බං. ඔහෙලගෙත් බඩ වැඩිය. ඒකට හොඳම විසඳුම තමයි බයෝ බියුටි සිලෝන් සිනමන් කැප්සූල් එක. මේක නිකම්ම කුරුඳු නෙවෙයි මචං. 100%ක් පිරිසුදු දේශීය අපේම කුරුඳු. අපේ ඇඟේ තියෙන මේදය දහනය කරලා ඔහෙලගේ වැඩි බඩවල් අඩු කරන්න මේක සුපිරිම භාණ්ඩය මචං. අඩෝ මරුනේ. මං මචං මේක අපේ තඩියට රෙකමන්ඩ් කරන්නේ. මේක මචං ආයුර්වේද දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි ආයතනයක් හන්දා. දවසකට දෙපාර ගානේ ඔහෙල බිව්වොත් එහෙම බඩ අඩු කරගෙන ලස්සනම ලස්සන ඇඟක් ගන්න හැකි. ඔහෙල්ටත් මේක ඕඩර් කරගන්න හැකි මං මේ පල්ලෙහා දාන WhatsApp අංකයට මැසේජ් එකක් දැම්මොත්. ඔහෙලා මේක මේ වගේ රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. අඩෝ දෝනිට මස් සම්බෝල ගිහින් දෙන්න ඕන විගහට හදාලා ගනින් රැද්ද. සුදු ලූණු කපාගත්ත ලූණු ඊගාවට මචං කුරුඳු එනසාල් කරාබු නැටි. මේකෙන් තමයි මචං මේකට මාරම සුවඳක් එන්නේ. ඔහෙලා අනිවාර්යෙන් රම්ප කරපුංච දාගන්න ඕන. හරිය? චිලි පේස්ට් නම් ඉතින් කෑලි මිරිස් තමයි. මේ මස් දාන්න නැතේ? ආ දාන්න දාන්න. ලුණු සීනි දැන් නම් බය නෑ ටොප් බඩු.